හෙරොයින්, කොකේන්, LSD වැනි මත්ද්‍රව්‍ය ගැන අපි අහලා තිබුණට මේ සියල්ල ශරීරයට හා මනසේ වෙනස්කම් වලට විතරක් බලපාන මත්ද්‍රව්‍යයන්. මේ කියන්න යන්නේ ඊට වඩා හුඟක් දරුණු භයානක මත්ද්‍රව්‍යයක් ගැන. ඒ තමයි ෆලක්කා. මෙම ෆලක්කා නම් මත්ද්‍රව්‍ය තමයි දැනට ලෝකයේ දරුණුතම මත්ද්‍රව්‍ය විදිහට සැලකෙන්නේ. මෙය ඇල්ෆා PVP යන රසායනිකයක් මගින් නිපදවා තිබෙනවා. මෙය රෝස හෝ සුදු පැහැති කුඩා කැබලි වශයෙන් තමයි තියෙන්නේ. ඒ වගේම මෙය හද ගැස්ම වැඩි කරන මත්ද්‍රව්‍යයක්. මේවා ලබා ගන්න අයගේ මනසට සදාකාලික ව්‍යාකූල තත්ත්වයක් පමණක් නොව හෘදයාබාධද ඇති කරනවා. මෙය පාවිච්චි කරන ඕනෑම කෙනෙක් සොම්බි එනම් මැරුණු භූතාත්ම වගේ විකෘති තත්ත්වයට පත් වෙනවා. තමන්වම වගේම අන් අයව සපා කන්න පටන් ගන්නවා. ඒ වගේම හිතා ගන්න බැරි ශක්තියක් ලැබෙනවා. ඒ කියන්නේ කිසිම වේදනාවක් දැනෙන්නේ නැහැ වගේම වේගයෙන් දුවන්න, යම් දෙයක් Tamanගේ දෑත් වලින් කඩලා බිඳලා දාන්න පවා පුළුවන්. මේ මත්ද්‍රව්‍ය පාවිච්චි කළ පුද්ගලයන් සිදු කළ මරණ පවා වාර්තා වෙලා තියෙනවා. මෙවැනි වීඩියෝ දිනපතා නැරඹීම සඳහා පහත බටන් එක ක්ලික් කර අපව සබ්ස්ක්‍රයිබ් කරන්න.